ඉතින් අද දවසේදී මම කතා කරන්න හදන්නේ ස්පොට් ට්‍රේඩින් එකක් දාන්නේ කොහොමද? ඔයාලට ලයිව් මම කියලා දෙනවා ස්පොට් ට්‍රේඩින් එකක් දාන්න විදිහ මම පෙන්නනවා. ඉතින් දිගටම මේ වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. ඒව සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ Binance එකේ ට්‍රේඩින් කරන වර්ග කිහිපයක් තියෙනවා. ඒ කියන්නේ ක්‍රම කිහිපයක් තියෙනවා. මේක එක ක්‍රමයක් තමයි ස්පොට් ට්‍රේඩින්, අනිත් ක්‍රමය තමයි ෆියුචර් ට්‍රේඩින්. ඒතර මේ ෆියුචර් ට්‍රේඩින් වලදී අපිට රිස්ක් එක ගොඩක් වැඩි. මොකද හේතුව තමයි ඔයා දාන මුදල් ඔයාට එක ක්ෂණයකින් ඔයාට නැති වෙලා යන්න පුළුවන්. හරිද? නමුත් මේ ස්පොට් එකේදී තියෙන දේ තමයි රිස්ක් එක අඩුයි. රිස්ක් එක අඩුයි. මොකද හේතුව තමයි අපිට කවදාවත් මේකේ මුදල් නැති වෙන්නේ නැහැ. හැබැයි ඉතින් මේකේ කොයින්ස් ඉහළ පහළ යනවා. ඉහළ පහළ යනවා. ඉතින් මේ ඉහළ පහළ යෑමේදී සමහරක් විට කොයින්ස් වල වටිනාකම අඩු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වටිනාකම වැඩි වෙන්න පුළුවන්. සරලවම කිව්වොත් එහෙනම් මම ඔයාලට තේරෙන විදිහට මේක කියන්නම්. අපි රත්තරන් ගමුකෝ. දැන් රත්තරන් වල පවුමක අද මිල කීයද? හෙට මිල කීයද? අනිද්දා මිල කීයද? මේ විදිහට ඔයාට දකින්න පුළුවන්. ඒ වගේම ඇහෙනවා. ටීවී වල උනත් අපිට කමර්ෂල් ඇඩ්ස් යනවා. ඒක කියනවා පවුමකට මෙච්චරක් දෙනවා කියලා. දැන් උදාහරණයක් විදිහට අද පවුම 1,50,000 නම් තව මාසයක් මාස දෙකක් ඇද්දී 1,02,000 වෙන්න පුළුවන් නේ. ඒතකොට රත්තරන් කියන දේ ඔයාට කවදාවත් නැති වෙන්නේ නැහනේ. මොනවා වුණත් ඔයා ගාව ඒ දේ තියෙනවා. යම්කිසි වටිනාකමකින් ඒක තියෙනවා. ඒක තමයි මේ ස්පොට් ට්‍රේඩින් කියන්නේ. ඒතකොට ෆියුචර් ට්‍රේඩින් වලදී වෙන්නේ අපි ගාව රත්තරන් තිබ්බොත් අපි හරියට ඒක ඔට්ටුවක් අල්ලනවා වගේ තමයි. දැන් ඔයාලා ගොඩක් දැකලා තියෙනවානේ ඔට්ටුව අල්ලනේවා. එතකොට අපි ඔට්ටුවක් අල්ලද්දී දින්නොත් ඒක අපිට ඩබල් වෙලා හම්බ වෙනවා. නමුත් පෙරදුනොත් මොකද වෙන්නේ? ඒක අපිට නැති වෙනවා. අන්න ඒ වගේ දෙකක් තමයි මේ Binance එකේ ස්පොට් සහ ෆියුචර් ට්‍රේඩින් කියන්නේ. රයිට්. අද අපි කතා කරන්නේ ස්පොට් ට්‍රේඩින් කරන විදිය. ඉතින් ස්පොට් ට්‍රේඩින් කරන්න නම් ඔයා අනිවාර්යයෙන්ම Binance වල රෙජිස්ටර් වෙලා ඉන්න ඕනේ. ඉතින් Binance වලට තාම ඔයා රෙජිස්ටර් නොවන කෙනෙක් නම් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එක දාලා තියෙනවා. ඒ ලින්ක් එක කරා ගිහලා ඔයාට පුළුවන් බොහොම පහසුවෙන් Binance වල රෙජිස්ටර් වෙන්න. රයිට්. අපි වැඩි කතාවක් නැතුව එහෙනම් යමු අද වීඩියෝ එකට. ඉතින් අපි ස්පොට් ට්‍රේඩින් හෝ ෆියුචර් ට්‍රේඩින් හෝ මොකක් හෝ ට්‍රේඩින් එකක් කරනවා නම් අපි ගාව USDT හෝ BUSD අපි ගාව තියෙන්න ඕනේ. ඉතින් අපි කොහොමද බලමු ඒවා බයි කරන්නේ? ඉතින් බොහොම ලේසි. මේක බයි කරන්න අපිට Binance එකේම ඔප්ෂන් කීපයක් දීලා තිනවා. ඉතින් අපිට ඒක කරන්න අපි යන්න ඕනේ මෙතන තියෙන මේ wallet කියන එකට අපි යන්න ඕනේ. රයිට්. අපි යමු මෙතන තියෙන wallet කියන එකට. wallet කියන එකට ගිහිල්ලා ඔයාලා කරන්න ඕනේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් buy කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේ buy කියන එක උඩ අපි ටච් කරන්න ඕනේ. රයිට්. buy කියන එකට ගියාට පස්සේ අපි කෙලින්ම P2P මාකට් එකට තමයි යන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අද කොහොමද USDT එකක වැලියු එක. ඒ වගේම BUSD එකක වැලියු එක කොහොමද? මේ දේවල් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් බොහොම පහසුවෙන් ඔයාලට මෙතනින් buy කරන්න පුළුවන් USDT. මෙතන trusted sellersලා ඉන්නවා. ඉතින් අපි කොහොමද trusted sellersලා හොයාගන්නේ කියලා මම වීඩියෝස් දාලා තිනවා. මම හිතන්නේ පසුගිය සති දෙකක් කාලය තුලදී මම ලයිව් එකක් ඇවිල්ලාම කියලා දුන්නා මේ P2P ගැන හැමදේම. බලපු නැති කෙනෙක් ඉන්නවා නම් නොදන්න කෙනෙක් ඉන්නවා නම් ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒකේ ලින්ක් එකත් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියෙනවා. ඉතින් මම බයි කරගත්තා P2P මාකට් එකෙන් USDT කීපයක්. ඉතින් ඒක තමයි දැන් ඔයාලට මම පෙන්වන්න හදන්නේ. සාමාන්‍යයෙන් අපි P2P මාකට් එකෙන් ගන්න USDT හෝ BUSD එන්නේ මෙන්න මේ තියෙන ෆන්ඩින් වොලට් එකට. හරිද? අපි යම් මෙතන තියෙන ෆන්ඩින් වොලට් එකට. ෆන්ඩින් වොලට් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් P2P මාකට් එකෙන් රිලීස් කරපු USDT මගේ 240ක් තියෙනවා මෙතන. දැන් ඒක ඔයාලට මෙතන පැහැදිලිවම බලන්න පුළුවන්. මෙන්න මෙතන amount එක තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනත් ඒ amount එක පේනවා. හරිද? එතකොට අපිට හැකියාව තියෙනවා මේකෙන් ට්‍රේඩ් කරන්න. හැබැයි ස්පොට් එකේ ට්‍රේඩ් කරනකොට අපි ගාව අනිවාර්යයෙන්ම ස්පොට් එකේ තමයි මේ බැලන්ස් එක තියෙන්නේ. ෆන්ඩින් එකේ තියාගෙන අපිට ස්පොට් එකේ ට්‍රේඩින් කරන්න බෑ. ඒක නිසා අපි කරන්න ඕනේ මේ ෆන්ඩින් එකේ තියෙන බැලන්ස් එක අපි දා ගන්න ඕනේ ස්පොට් එකට. ඒක කරන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ෆන්ඩින් යටතේ තියෙනවා ට්‍රාන්ස්ෆර් කියලා ඔප්ෂන් එකක්. මේ ට්‍රාන්ස්ෆර් කියන ඔප්ෂන් එක ක්ලික් කරන්න. නැත්නම් ටච් කරගන්න. right. ඊට පස්සේ අපි මෙතනදී කරන්න ඕන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන from funding to spot wallet කියලා තියෙනවා. ඒ කියන්නේ funding එකේ ඉඳලා spot එකට අපිට මේක දා ගන්න පුළුවන්. හරිද? එතකොට අපි මුකුත්ම කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතන
ෆන්ඩින් සිලෙක්ට් කරා. ඊට පස්සේ මෙතන ස්පොට් වොලට් කියන තැන ටච් කරලා අපිට කෙලිම ස්පොට් වොලට් විතරයි තියෙන්නේ. ඒක ටච් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතන කොයින් එක සිලෙක්ට් කරන්න එනවා. ඉතින් අපි මොන කොයින් එකද දාගන්න ඕනේ? අපි USDT නේ ගත්තේ. ඒක නිසා අපි මෙතන USDT සිලෙක්ට් කරගන්නවා මේ විදිහට. USDT සිලෙක්ට් කරලා ඉවර වෙලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන amount එක අපිට ගහන්නත් පුළුවන්. හරිද? එහෙම නැත්නම් අපි maximum amount එක දාන්නත් පුළුවන්. අපි මෙතන max කියන එක දුන්නාට පස්සේ අපේ තියෙන ඔක්කොම amount එක funding wallet එකේ තියෙන ඔක්කොම USDT ටික මෙතනට එනවා. දීලා ඉවර වෙලා ඔයාලට කරන්න තියෙන්නේ මෙතන තියෙන confirm transfer කියන එක උඩ ටච් කරගන්න තියෙන්නේ. අපි ටච් කරමු. right ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් transfer successful කියලා ඇවිල්ලා funding එකේ තිබ්බ balance එක 0 වෙලා තියෙනවා. එතකොට ඔයාලට මෙතනදී දැන් funding එකේ තිබ්බ ටික 0 වුණා නම් අනිවාර්යයෙන්ම spot එකට ගිහිල්ලා තියෙන්නේ. මෙතන spot කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ spot කියන එක උඩ මේ විදිහට ටච් කරන්න. හරි ටච් කරලා වෙලාව පොඩක් පල්ලෙහාට ගියා නම් බලන්න පුළුවන් මෙතන ඔයාලට බොහොම පැහැදිලිව පේනවා මෙන්න තියෙනවා බැලන්ස් එක 240 ෆන්ඩින් එකේ ඉඳලා ස්පොට් එකට දාගත්තා. ඉතින් ස්පොට් එකට ගියාම ඔයාලට තවත් මෙතන කොයින්ස් වර්ග කීපයක් බලා ගන්න පුළුවන්. ඒ මම බයි කරපු කොයින්ස් ටික තමයි මෙතන බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. මම බයි කරපු එක එක කොයින්ස් මේ තියෙන්නේ. හරිද? එතකොට අපි බලමු කොහොමද දැන් ට්‍රේඩ් එකක් දාන්නේ කියලා. ට්‍රේඩ් එකක් දාන්න නම් අපි කොයින් එකක් සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් මේකෙදී අපිට කොයින් සිලෙක්ට් කරගන්න ක්‍රම කිහිපයක්ම තියෙනවා. එකක් තමයි මෙතන මාකට් කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් කොයින් සිලෙක්ට් කරගන්න. අපි යම් මාකට් කියන එකට. මාකට් කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් search coin pairs කියලා තියෙනවා. right එතන ඔයාලට ටච් කරන්න පුළුවන්. ඉතින් දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මෙතන මේ තියෙන්නේ search coins pairs. එතකොට අපිට අදාළ අපි දන්නවා නම් coin එකක් අපි හිතමු උදාහරණයකට Ethereum. අපි ETH කියලා ගහුවට පස්සේ මේ list එකක්ම අපිට බලා ගන්න පුළුවන් Ethereum වල තියෙන. එතකොට අපි මෙතන buy කරේ හොඳට මතක තියාගන්න USDT නේ. එතකොට අපි ගන්න ඕනේ USDT Ethereum. එහෙම නැත්නම් Ethereum USDT. දැන් අපි BTC buy කරනවා නම් BTC USDT තමයි ගන්න ඕනේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම BTC කියලා දෙහුවට පස්සේ මෙතන ඇවිල්ලා තියෙනවා BTC USDT කියලා. හරිද? අපි දැන් BTC buy කරන්න තමයි හදන්නේ. දැන් BTC වල ඔයාලට බලා ගන්න පුළුවන් දැන් යන price එක කීයද කියලා 19025 BTC එකක් USDT වලින් ගත්තා. right අපි ඊට පස්සේ බොහොම පහසුවෙන් මෙතන කරන්න ඕනේ මේ BTC USDT කියන එක උඩ ටච් කරන්න මේ විදිහට. හරි ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට කැන්ඩල්ස් ඇවිල්ලා තිනවා මාකට් එක ඔයාලට මෙතන බලන්න පුළුවන්. ඉතින් යම්කිසි කෙනෙක්ට chart analyze තේරෙන්නේ නැත්නම් පල්ලෙහා description එකේ මම ඒකේ link එකක් දාලා තිනවා කොහොමද chart එකක් analyze කරන්න කියලා support and resistance follow කරලා. ඒ වීඩියෝ එකත් පල්ලෙහා description එකෙන් ඕනනම් බලන්න පුළුවන් මම link එක දාලා තියෙනවා. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් යන price එක move වෙනවා අඩු වෙනවා වැඩි වෙනවා මේ කොළ පාටින් පෙන්නන්නේ price එක up වෙනවා නම් සහ රතු පාටින් පෙන්නන්නේ price එක down වෙනවා නම් ඊට පස්සේ මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන option දෙකක් තියෙනවා right මෙතන buy තියෙනවා ඒ වගේම මෙතන sell තියෙනවා දැන් අපි buy කරන්න තමයි හදන්නේ right අපි දැන් trading එකක් දාන්න හදන්නේ හොඳට බලාගෙන ඉන්න right ඊට පස්සේ මෙතන මම buy කියන එක උඩ මේ විදිහට ටච් කරගන්න. ටච් කරාට පස්සේ ඔයාලට මෙතනදී පෙන්නනවා මෙන්න මේ වගේ preview එකක්. මේ preview එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන buy කියලා කොළ පාටින් පෙන්නනවා. හරිද? ඒ වගේම මගේ available balance එක මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් 240 කියලා පෙන්නනවා. හරිද? අපිට මේකේ amount එක buy කරන BTC ප්‍රමාණය අපිට type කරන්නත් පුළුවන්. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට අපිට මේ full amount එකෙන් ගන්න පුළුවන් BTC 0.12ක් දැන් වෙද්දි මාකට් එකේදී BTC 0.12ක් ගන්න පුළුවන් ඔයාගාව USDT 240ක් තියෙනවා. හරිද? එතකොට ඔයාට පුළුවන් මෙන්න මෙතනින් බලා ගන්න 100ට මේ තියෙන 25 150 175 100 කියලා. ඒ කියන්නේ ඔයාගේ තියෙන available balance එකෙන් 125ක BTC buy කරන්න කියලාත් මට විධානයක් දෙන්න පුළුවන්. ඒ වගේම 150 දුන්නොත්
මංගාව දැන් 240යිනේ තියෙන්නේ. එතකොට 240 සාමාන්‍යයෙන් දෙකට බෙදුවම 120යිනේ. එතකොට මේක 150 දුන්නොත් USDT 120ක විතරයි BTC buy වෙන්නේ. ඒක වාට පැහැදිලිනේ එන්නේ මේ විදිහට අපිට මෙතන 150 නම් මේ උඩ ටච් කරනවා නිකන්. 175 මෙතන නිකන් ටච් කරනවා. එතකොට ඒ අදාළ ගානෙන් 175ක් මේකේ පර්චේස් වෙනවා. මම මේක 100%ම ගන්නවා. ඒ කියන්නේ 100% දාලා ඉවර වෙලා right ඊට පස්සේ මෙතන වැදගත්ම තැන තමයි මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ලිමිට් කියලා එකක් තියෙනවා. දැන් Binance වල මේ ලිමිට් කියන්නේ අපිට පුළුවන් දැන් උදාහරණයක් විදිහට chart එකේ දැන් යන්නේ BTC එකක් 19026ටනේ අපිට උන්නම් පුළුවන් මේක 19000ට ගියාට පස්සේ මේ 240න් 749 බයි වෙන්න කියලා දෙන්න. ඒ කියන්නේ ඔටෝමැටිකලි BTC එක ඩොලර් 19000ට ගියාට පස්සේ බයි වෙනවා. හැබැයි 19000ට ගියොත් විතරයි බයි වෙන්නේ. මොකද එයා තාම ඉන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන වැලියු එක පෙන්නනවා. හරි 19029 තියෙන්නේ. අපි මෙතන කරන්න ඕනේ එහෙම බයි කරනවා නම් මෙතන අපි දාන්න ඕනේ මෙන්න මෙතන ටයිප් කරන්න ඕනේ මේ විදියට 19000යි කියලා. එතකොට 19000 දීලා මේක 100% දීලා buy BTC දුන්නට පස්සේ BTC එක 19000ට ආවට පස්සේ තමයි මේක buy වෙන්නේ. right ඉතින් මම නිකමට මේ විදියට දාන්නම්. මෙතන ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ විදියට limit කියන එක යටතේ මෙතන limit කියන එක යටතේ USDT 19000ට ආවට පස්සේ buy වෙන්න මම 100%ක් දැම්ම මගේ ඔක්කොම ටික buy වෙන්න කියලා මම මෙතන buy BTC කියලා එකක් තියෙනවා ඒක ටච් කරනවා right ඒක ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන open orders කියන තැන බලා ගන්න පුළුවන් මගේ order එක place වෙලා නැහැ place වෙලා තියෙනවා නමුත් තාම මේක buy වෙලා නැහැ. මොකද buy වෙලා නැති හේතුව තමයි මේක 19000ට ආවොත් තමයි buy වෙන්නේ. ඒක තමයි මේ limit කියන එකේ කතන්දරේ. එතකොට අපි බලමු මේ limit කියන එක යටතේම තියෙනවා market stop limit stop OCO කියලා keep එක. මේකේ වැදගත්ම දෙක තමයි limit සහ market කියන්නේ. ඉතින් මේ වීඩියෝ එක දිග වෙනවා මම පස්සේ වෙලාවක මේ ස්ටොප් ලිමිට් ගැන වෙනමම කතා කරන්නම්. අපි මාකට් කියන එකට පොඩ්ඩක් දාලා බලමු. මාකට් කියන එකේ වෙනස තමයි දැන් යන මාකට් එකේ ප්‍රයිස් එකට අපි විධානයක් දුන්නට පස්සේ එවලෙම මේක බයි වෙනවා. එවලෙම බයි වෙනවා. ඉතින් මෙතන available balance එක දැන් ඔයාලට බලන්න පුළුවන් අපේ බිඳුවයි තියෙන්නේ. එතකොට ඇයි බිඳුව තියෙන්නේ අපි දැන්ටමත් ඕඩර් එකක් දාලා තියෙන්නේ. ඉතින් ඒ ඕඩර් එක අපි ක්ලෝස් කරගන්න ඕනේ. ඉතින් ඕඩර් එක ක්ලෝස් කරගන්න ඔයාලට පුළුවන් මෙතන තියෙනවා කැන්සල් කියලා බටන් එකක්. මේ කැන්සල් කියන එක දෙන්න මේ විදිහට. දීලා ඉවර වෙලා ඔයාලට බලන්න පුළුවන් ඊට පස්සේ මෙතන USDT ගන්න නැවත ඇවිල්ලා තියෙනවා. හරිද? ඊට පස්සේ අපි මාකට් කියන එකට දැන් මේ ඔයාලට බලන්න පුළුවන් මෙතන මාකට් කියන එකට තමයි අපි දාලා තියෙන්නේ. දැන් මාකට් ප්‍රයිස් එකට ඔටෝමැටිකලි එක බයි වෙනවා. ඔන්න බලන්න මම ලයිව් දැන් ට්‍රේඩ් එක දාන්න හදන්නේ. මෙතනදී අපි කරන්න ඕනේ මෙතන 100%ම දෙන්න ඔයා USDT ඔක්කොගෙම BTC ගන්න ඕන. දීලා ඉවර වෙලා මෙන්න මෙතන buy BTC කියලා තියෙනවා. ඒක මේ විදිහට ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් success කියලා මැසේජ් එකක් එනවා. දැන් open orders වල පෙන්වන්නේ නැහැ. මොකද හේතුව තමයි open orders වල පෙන්වන්නේ pending orders. දැන් මේක purchase වෙලා තියෙන්නේ දැන් trade වෙනවා. ඒක අපිට බලන්න නම් අපි මෙතන යන්න ඕනේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා wallet කියලා එකක්. මේ wallet කියන එකට ඔයා යන්න මේ විදිහට. wallet කියන එකට ගිහිල්ලා ඊට පස්සේ ඔයා මෙතන ස්පොට් කියන එකට යන්න ඕනේ. ඉතින් ස්පොට් කියන එකේ ඔටෝමැටිකලි යනවා wallets ගියාම නැත්තම් වෙන එකක නම් ඉන්නේ. ඔයා ස්පොට් කියන එකට යන්න. ගියාට පස්සේ ඔයාට මෙහෙම පහළ ගියාට පස්සේ ඔයාට බලන්න පුළුවන් මම buy කරපු BTC ටික මෙතන ට්‍රේඩ් වෙනවා. ඔයාට බලා ගන්න පුළුවන් මම BTC 242ක buy කරා. මගේ කලින් ඩොලර් 3ක BTC තිබ්බා. ඉතින් ඔයාට බලන්න පුළුවන් දැන් BTC වලින් තමයි මගේ USDT තියෙන්නේ. දැන් ඔයාලා ට්‍රේඩ් වෙනවත් මෙතන බලන්න පුළුවන්. මෙන්න මෙතන ඔයා හොඳට බලන්න. මෙන්න මෙතන ඔයාලට පේනවා වෙනස් වෙනවා. තප්පරෙන් තප්පරයට වෙනස් වෙනවා. ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. හරිද? එතකොට මේ විදිහට තමයි අපි ට්‍රේඩ් එකක් දාන්නේ. අපි USDT වලින් තීද්දි
ට්‍රේඩ් වෙන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. ඒක ස්ටේබල් කොයින් එකක්. BTC වලින් හෝ ඕනම වෙන කොයින් එකකින් තියෙනවා නම් මේක ට්‍රේඩ් වෙනවා. දැන් BTC වලින් තියෙන නිසා මේක ට්‍රේඩ් වෙනවාට බලන්න පුළුවන්. chart එකේදී මේක අප් වුණොත් අපිට මේ මුදල වැඩි වෙනවා. ඩවුන් වුණොත් මේ මුදල අඩු වෙනවා. ඉතින් මේ විදිහට ස්පොට් එකෙන් අපිට chart එක ඇනලයිස් කරලා මාකට් එක අප් වෙනවා කියලා හිතනවා නම් ඔයාට පුළුවන් BTC buy කරන්න. දැන් අපි ප්ලේස් කරලා ඉතින් ඕටේ දැන් ට්‍රේඩ් එක දාලා තියෙන්නේ. දැන් අපිට ප්‍රොෆිට් එකක් ආව කියලා හිතන්නකෝ BTC වලින් අපිට ප්‍රොෆිට් එකක් දැන් ඇවිල්ලා තියෙනවා. දැන් ඔයා සාමාන්‍යයෙන් ඔයාගේ ප්‍රොෆිට් එක වා හිතා ගන්න. මට ඩොලර් 300ක් වුණා නම් ඇද ඊට පස්සේ මම මේක සෙල් කරලා දානවා කියලා. දැන් අපි බලමු කොහොමද සෙල් කරන්නේ කියලා. ඉතින් බොහොම ලේසි සෙල් කරන්න. ඉතින් ඔයාට තියෙන්නේ මෙතන BTC කියන එක උඩ මේ විදිහට ටච් කරන්න. එතකොට මේ විදිහට එනවා. ආවට පස්සේ ඔයාට මෙන්න මෙතනදී බලා ගන්න පුළුවන් BTC USDT කියලා නැවත ෆෙයා එක. හරිද? මේ BTC USDT කියලා තියෙනවා. එතකොට ඔයාට පුළුවන් මෙන්න මෙතන BTC USDT කියන තැන ටච් කරන්න. ටච් කරාට පස්සේ අර අපිට කලින් හුරු පුරුදු ඉන්ටර්ෆේස් එකටම තමයි එන්නේ. දැන් මෙතනදී ඔයාලා කරන්න ඕනේ දැන් අපි කලින් කරේ බයිනේ දැන් මෙතන දෙන්න ඕනේ මේ සෙල් කියන එක. මෙතන ඊතලේ පෙන්නලා තියෙන විදිහට සෙල් කියන එක දෙන්න. දීලා ඉවර වෙලා ඔයාට පුළුවන් මේකත් එක්කෝ ලිමිට් කියන එකෙන් මේක සෙල් වෙන්න දාන්නත් පුළුවන්. දැන් උදාහරණයක් විදිහට ලිමිට් කියන එකෙන් සෙල් එක දැම්මොත් මොකද වෙන්නේ? BTC එක අපි කියනවා 20000ට ගියාට පස්සේ මේක සෙල් වෙන්නේ කියලා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මෙතන මෙහෙම 20000 කියලා ටයිප් කරලා ඔයාට 100ක් දාලා ඒ කියන්නේ 100%ක්ම දැන් BTC ටික සෙල් වෙන්න කියලා ඔයාට දාන්න පුළුවන්. දාලා ඉවර වෙලා ඔයාට මෙතන sell BTC දෙන්න පුළුවන්. ඒ වගේම ඔයාට මෙතනදී චෙක් කරගන්න පුළුවන් එන ප්‍රොෆිට් එක. හරිද? මෙතන බලා ගන්න පුළුවන් දැන් අපි 200 කීයද 240 නේ තිබ්බේ. ඒතකොට දැන් 258ක් වෙලා තියෙනවා. ඒ කියන්නේ BTC එක 20000ට ගියොත් ඔයාට 258ක USDT හම්බ වෙනවා කියන එක තමයි මෙන්න මෙතනින් කියන්නේ. හරි? මෙහෙම දාලා ඉවරලා අපිට sell BTC දෙන්න පුළුවන් මේ විදිහට. එතකොට මේක open orders යටතට තමයි එන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් open orders යටතට එන්නේ. මොකද මේක pending order එකක්. හරිද? මේක 20000ට ගියොත් තමයි මේක sell වෙන්නේ නැත්තම් sell වෙන්නේ නැහැ. හරි? ඉතින් අපිට මේක එහෙම නෙමෙයි දැන් මේක sell කරන්න ඕනේ මාකට් එක යන price එකට. එතකොට අපි කරන්න ඕනේ මේක මෙතන cancel කරන්න මේ විදිහට. cancel කරලා ඉවර වෙලා මම අර කලින් කියලා දුන්න විදිහට මෙතන දා ගන්න ඕනේ මොකද්ද මාකට් කියන එක. මේ විදිහට අපි මාකට් කියන එක දා ගන්නවා. දාලා ඉවරලා ඊළඟට මොකද්ද කරන්න ඕනේ? ඊට පස්සේ කරන්න ඕනේ මෙතන තියෙන එකේ 100%ක් මගේ තියෙන බැලන්ස් එක සෙල් වෙන්න ඕනේ. ඒක නිසා 100% දාලා ඉවර වෙලා මෙතන sell BTC කියන තැන ටච් කරනවා මේ විදිහට. දැන් බලන්න පුළුවන් success කියලා මැසේජ් එක ඇවිල්ලා තියෙනවා. right අපි බලමු දැන් මං ගාව USDT කීයක්වත්ම තිබුණේ නැහැ. ඔයාලට මතකයි මම BTC buy කරගත්තා. දැන් බලමු wallet එකට ගිහිල්ලා wallet එකේදී අපි spot එකට ගිහිල්ලා දැන් බලමු කෝ BTC නැහැ. අපි පොඩ්ඩක් බලමු මෙතන USDT කොහොමද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් USDT 245ක් මගේ account එකේ දැන් තියෙනවා. හරිද? ඉතින් දැන් BTC මං ගාව නැහැ. මොකද BTC මම sell කරගත්ත නිසා. BTC මම sell කරා. ඒක නිසා මං ගාව BTC නැහැ. right. ඉතින් මේ විදිහට අපිට ඕන coin එක purchase කරන්න පුළුවන්. USDT වලින් තියෙනකොට buy වෙන්න එපා. ඒ balance එක ඒ විදිහටම තියෙනවා. ඔයා මේක අවුරුදු 3-4 තියාගෙන හිටියත් 245ම තමයි. මොකද USDT stable coin එකක් මේක trade වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට තමයි spot trading එකේ වැඩ කරන්නේ. ඒ වගේම තව දෙයක් මතක් කරනවා. තාම Binance account එකක් නැත්නම් ඔයාලට පල්ලෙහා description එකේ මම link එක දාලා තියෙනවා. ඒකෙන් register වෙන්න පුළුවන්. පල්ලෙහා videos දාලා තියෙනවා. old videos Binance ගැන දාපු ඒවත් ඕගොල්ලන්ට බලන්න පුළුවන්. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. ඔයාලට ජයග්‍රාහී සුබ දවසක්.